Hello creators. ඉතින් අද අපි බලන්න යන්නේ අපේ වීඩියෝ සීරීස් එකේ ඊළඟ එක. එහෙම නැත්නම් ඇනලිටික්ස් සම්බන්ධයෙන්. කොහොමද හරියටම ඇනලිටික්ස් බලන්නේ කියලා මම මේ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. ඉතින් මේ යන්නේ ටිකක් බෝරින් හරියක්. මොකද YouTube content create කරන්න අලුතෙන් ආපු අයට තමයි මේ ටික ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් මේකේ පොඩ්ඩක් අපි කියන්නේ පදන් වෙලා වගේ න. ඒ කියන්නේ YouTube එකේ ඉඳලා content create කරලා මේ ගැන experience තියෙනවාට මේවා එච්චරම ලොකුවට වටින්නේ නැහැ. නමුත් වටින තැන් තියෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි මං ඒ අයත් අතරින් නැතුව දිගටම කොහොම හරි මේ වීඩියෝ සීරීස් එකේ අස්සක් මුලක් නැහැ හැම දෙයක්ම ඔයා අලුතෙන් ආපු කෙනෙක් කියලා හිතාගෙන මම මේ වීඩියෝ සීරීස් එකේම දිග ඇරලා දෙන්නම් ඔයා දන්නේ නැති හැම තැනක් ගැනම. එහෙනම් ඉතින් අපි යම් වීඩියෝ එකට. ඉතින් ඊට කලින් කියන්න ඕනේ ඔයා YouTube ගැන මේ මං කිව්වර පදන් වෙලා කියලා. අන්න එහෙම පදන් වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාට පොඩ්ඩක් බෝරින් ගතියක් මේ ගෙවෙන වීඩියෝ සීරීස් එකේ මේ හරියදී පොඩ්ඩක් දැනෙන්න පුළුවන්. අවුලක් ගන්න එපා. ඉස්සරහට එනවා හොඳ වීඩියෝ ඔයාට ගැලපෙන හොඳ වීඩියෝ ටිකක් අනිවාර්යෙන්ම ඉස්සරහට රැගෙනවා. දැනට YouTube channel එක පටන් ගන්න අලුතින් ගමනක් එන්න හදන අයට පොඩි support එකක් අපි දීගෙන මෙයා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් ඔයා මේ දකින්නේ අපි අලුතෙන් හදපු channel එකට ගිහිල්ලා YouTube studio එකට ගියාට පස්සේ YouTube studio එක. ඉතින් මේ YouTube studio එකේ අපි dashboard ඒ වගේම content කියන එක දෙක කතා කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ analytics. ඉතින් මම මෙන්න මේ විදිහට analytics කියන tab එකට යනවා. analytics කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන channel analytics කියලා තියෙනවා. ඒ වගේම overview, content, audience, research කියලා තියෙනවා. ඉතින් මම මේක පිළිබඳ සම්පූර්ණ විස්තරයක් මේ ගමම කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද එකම වීඩියෝ එකෙන් කතා කරලා ඉවරුනහම ඔයාලට ගොඩක් ලේසි. ඉතින් ඔයාලට පේනවා මෙතන content කියලා එකක්. ඒ වගේම ඔයාලට මෙතනත් content කියලා එකක් තියෙනවා. පටල ගන්න එපා. මේ හැම දෙයක්ම මම ඔයාලට explain කරලා දෙනවා. ඉතින් මේ ගැන මේ channel එකේදී ඔයාලට explain කරන්න බෑ මොකවත්. මොකද මේකේ හැම එකක්ම views, watch time, subscribers ලා සහ last 40 hours වලට තියෙන analytics වල ඔක්කොම තියෙන 0. ඉතින් අපි යන්න ඕනේ මගේ වෙනදා වගේම kavindu graphics කියන YouTube channel එකට. ඉතින් ඔයා මේ දකින්නේ kavindu graphics කියන YouTube channel එක. තාමත් ඔයා subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න kavindu graphics කියන YouTube channel එකත්. ඉතින් මම මේ විදිහට manage videos කියන එකට ගිහිල්ලා මගේ YouTube studio එකට යනවා. YouTube studio එකේ මම මෙන්න මේ විදිහට analytics කියන එකට යනවා. ඉතින් දැන් මම මේ ඉන්නේ YouTube analytics කියන එකේ. මගේ kavindu graphics YouTube channel එකේ analytics වල. ඉතින් ඔයාලට පේනවා මේකේ දත් අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මෙතන පෙන්නන්නේ මුලින්ම මෙතන දකුණු පැත්තේ උඩම බලන්න. එහෙම කියන්නේ හේතුව තමයි ඔයාලට පෙන්නනවා 2023 අගෝස්තු පළවෙනි දින 28 වෙනකම් ලාස්ට් දවස් 28ට අන්තිම දවස් 28ට මෙන්න මේ විදිහට data තමයි මේ අපිට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔතන අපිට පුළුවන් මෙන්න මෙතන එහා පැත්තේ තියෙන e-hisa මෙන්න මෙහෙම ක්ලික් කරාට පස්සේ last 7 days, last 28 days, ඒ වගේම last 90 days 365ට මේ lifetime මේ හැම දෙයක්ම අපිට බලා ගන්න පුළුවන් 2023 අවුරුද්දේ 22 අවුරුද්දේ ඕගස්ට්, ජූලි, ජූන් නැත්නම් කස්ටම් කරලා බලන්න පුළුවන් අපිට. ඉතින් ඔයා ඒ පිළිබඳව දැනුවත් වෙන්න. දැන් මම මෙතන last 28 day තියෙද්දිම ඔයාලට පැහැදිලි කිරීම කරන්න. දැන් ඔයාලට පෙන්නනවා එතන මට පෙන්නනවා මෙන්න මෙතන updating live කියලා එකක්. මෙන්න මෙතන අපිට views දෙනකොට බලා ගන්න පුළුවන් වෙනවා මෙතනින් නිල් පාට වගේ එකක් යනවා. ඔය දැන් දැක්කේ අන්න ඒ වගේ එකක් සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා දැනටමත් තියෙන subscribers සංඛ්‍යාව පෙන්නනවා. මෙන්න මෙතන see live count එක දුන්න ගමන් අපිට subscribers count එක 162ක් කියන තැනින් නවතිනවා අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මේ යට තියෙන්නේ අන්තිම 48ට පැය 48ට ඒ කියන්නේ දවස් දෙකක වගේ කාලයකට ආපු views සංඛ්‍යාව. ඉතින් kavindu graphics channel එකේ තාම views එන්න තව හරියට content එක තාම අප්ලෝඩ් කරේ නැහැ. හරියට දිගටම continue කරේ නැහැ. ඉතින් ඒකත් ඉදිරියේදී continue කරනවා අනිවාර්යයෙන්ම. ඉතින් එතනදී අන්තිම පැය 48ට views 7ක් ඇවිල්ලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මෙන්න මෙතන තියෙනවා see more කියලා අන්න එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ channel name එක මෙන්න මෙතන තියෙනවා. ඒ වගේම ඔයාලට පෙන්නනවා මෙතන අන්තිම 48 ඒ කියන්නේ පැය 48ට ආපු views සංඛ්‍යාව මෙන්න මෙතනින් පෙන්නනවා. ඒ වගේම මෙන්න මෙතන පෙන්නනවා අන්තිම මිනිත්තු 60ට ඒ කියන්නේ පැයක වගේ කාලයක්නේ. ඉතින් මෙන්න මේ පැයට ආපු view සංඛ්‍යාව මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. මේ විදිහට වගුවක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන අපිට content බලා ගන්න පුළුවන් වෙනවා අපේ content එක. ඉතින් මම මෙතනින් back වෙන්නම්. ඉතින් back වෙලා මෙතන පෙන්නනවා top content in the
this period මේක තමා හොඳටම ඒ කියන්නේ මේ channel එකට අනුව හොඳ performance එකක් පෙන්වන වීඩියෝ එක විදිහට සලකන්න. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට අපිට යටට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඊට පස්සේ මෙතන අපි අන්තිමේටම අප්ලෝඩ් කරපු content එකත් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. හරි. දැන් තමයි හොඳම කතාවට එන්නේ. දැන් අපි ඉන්නේ overview කියන එකේ views කියන එකේ. ඔයාට පේනවා මෙන්න මේකේ අපිට මේ පේන්නේ මේ පේන්නේ 2023 අගෝස්තු 1 වෙනිදා ආපු views සංඛ්‍යාව. ඉතින් අපිට මෙන්න මෙහෙම යනකොට date එකත් එක්ක අපිට ආපු views සංඛ්‍යාව මෙන්න මෙහෙම අපිට බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මෙන්න මෙතන ඒ හැම දෙයක්ම පෙන්නනවා. ඔයාගේ අඩු වෙලා නම් දැන් මේ last 28 days වලට 167කින් less than previous කලින් තිබ්බට වඩා 167ක් අඩුයි කියලා පෙන්නනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ දත්ත ගන්න තමයි මේ ඇනලිටික්ස් කියලා එකක් තියෙන්නේ. ඒ කියන්නේ අපි YouTube channel එකේ කරන මොකක් හරි දෙයක් තියෙනවා කියන්නේ අන්න ඒකේ ප්‍රතිඵලය. එහෙම නැත්නම් ඒකේ result එක අපිට බලා ගන්න පුළුවන් හරිම තැන සහ ගොඩක් ලේසිම තැන මේ ඇනලිටික්ස් කියන එක. ඉතින් මෙන්න මේ දත්ත චෙක් කරලා බලලා අපිට අපේ channel එක grow කරන්න පුළුවන්. අපේ channel එකේ මොකක්ද තියෙන අඩුපාඩු කියලා check කරගන්න පුළුවන්. ඒක නා අනිවාර්යයෙන්ම මම ඉදිරියේදී ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ ඇනලිටික්ස් පාවිච්චි කරලා අපි යම් grow එකක් ගන්න කියලා අපේ channel එකට. ඊට පස්සේ අපේ watch time සංඛ්‍යාව මෙන්න මෙතනින් පෙන්නනවා. මේකත් අර එන views වගේම තමයි දවසින් දවස ආපු watch time සංඛ්‍යාව අපිට බලා ගන්න පුළුවන් වෙනවා දශම එකතු වෙනවා. ඒ වගේම subscribe count එකත් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා එකතු වෙන විදිහ මෙන්න මෙතනට ගිහපුවම. ඊට පස්සේ මෙන්න මෙතන අපිට පෙන්නනවා your channels got 121 views in the last week. මෙන්න මෙතන last 28 days වලට views 121ක් ඇවිල්ලා තියෙනවා කියලා තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් ඔයාලට මේට වඩා ඔයාලගේ දත්ත වෙනස් වෙනකොට data වෙනස් වෙනකොට මෙන්න මෙතන දත්ත වෙනස් වෙලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා අන්තිම දවස් 28 views සංඛ්‍යාව. ඊට පස්සේ මම මෙතන content කියන එකට යනවා. content කියන එකට ගියාට පස්සේ මට පෙන්නන්නේ මෙන්න මේ වගේ ලොකු data ටිකක් තියෙන තැනක්. ඒ කියන්නේ අපිට මෙතනින් ගන්න පුළුවන් දත්ත ගොඩක් තියෙනවා. ඊට පස්සේ දැන් මම ඉන්නේ මේ all කියන ඒ කියන්නේ all කියන එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා new viewers කියලා. ඒ කියන්නේ previous අපි දැන් මෙතන ඔර්ලෝසුවකේ තියෙන අන්න එතන ගියාට පස්සේ අපිට පේනවා previous 3 days processing කියලා. ඒ කියන්නේ අන්තිම දවස් 3 processing එක අනුව. මෙන්න මෙතන videos 52ක් තියෙනවා. ඒ කියන්නේ මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන videos වලට views 52ක් තියෙනවා. short වලට views 3ක් ඇවිල්ලා තියෙනවා කියලා. ඒ වගේම retaining views අපිට මේ විදිහටම බලා ගන්න පුළුවන් 3 days previous 3 days වලට videos වලට views ඇවිල්ලා තියෙනවා 17ක්. ඒ වගේම short එකට ඇවිල්ලා තියෙනවා 2ක්. ඒ වගේම subscribers ලා ආපු විදිහට දලා ගන්න පුළුවන් වෙනවා last 28 days වලට videos වලට එක්කෙනෙක් ඇවිල්ලා තියෙනවා short වලට අන්න. ඉතින් මේ හැම එකකම සීමෝ දීලා ඔයාලට වැඩිදුර විස්තර බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ දේවල් අනිවාර්යයෙන්ම මම අපේ වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරලා කොහොමද ඒකේ රිසල්ට් එහෙම නැත්නම් ඒකේ ඇනලිටික්ස් චෙක් කරගන්නකොට මම මේ දේවල් මීට වඩා හොඳට එක්සැම්පල් අරගෙනම හරි කොහොම හරි ඔයාලට හොඳටම තේරුම් ගන්න විදිහට කියලා දෙන්නම්. ඊට පස්සේ මෙතන පෙන්නනවා views. ඒ කියන්නේ last 28 days වලට අපිට මෙතන videos ගන්න වගේම අපිට shorts වලට ආපු views සංඛ්‍යාව මෙන්න මෙතන මේ විදිහට පෙන්නනවා. ඒ වගේ සීමෝ කියලා හැමතැනම තියෙන තැන් වල ක්ලික් කරලා ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒකට වැඩිදුර හොඳට ඒ පිළිබඳ ගවේෂණය කරන්න අපිට හැකියාවක් ලැබෙනවා. ඒ වගේම publish content කියන එකට මෙන්න මේ විදිහට last 28 days වලට මොනවද videos ද shorts ද කොච්චර public කරලා තියෙනවද කියලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වීඩියෝ පිළිබඳව තමයි ඒ කියන්නේ අපේ අප්ලෝඩ් කරලා තියෙන content පිළිබඳව තමයි මෙන්න මේ විදිහට දත් අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙහෙම යටට ආපුවාට පස්සේ ඔයාලට පෙන්නනවා how viewers find you කියලා. කොහොමද ඔයාගේ channel එක බලන පිරිසට එහෙම නැත්නම් viewers ලට ඔයාව හම්බ වෙන්නේ කියලා මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේම ලොකු දෙයක් කරන්න පුළුවන් හරියට අවබෝධ කරගත්තාම ඔයාට channel pages එකෙන් ඔයාට 133.1ක් බලා ගන්න පුළුවන් වෙනවා percentage එකක් විදිහට viewers ලා. ඒ වගේම browser pages ඊට පස්සේ suggest ඊට පස්සේ YouTube search notification and others කියලා. ඉතින් මේවා හැම එකකම සීමෝ ගිහිල්ලා ඔයාට දත්ත ගන්න පුළුවන්. ඒ වගේම impression how
impression and how they led to watch time. ඊට පස්සේ impression එක බලා ගන්න පුළුවන්. දැන් මෙතන පෙන්නන්නේ last 28 day නේ. මම මෙතන last 7 days දානවා. එතකොට ඔයාලට පෙන්නනවා මෙතන impression එක වෙනස් වෙනවා 825ක් වුණා. ඉතින් මෙන්න මේ විදිහට දත්ත අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මෙතන view watch time එක මෙන්න මේ විදිහට ලැබෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන impression කියන තැන මෙන්න මේ වගේ ලකුණක් තියෙනවා. අන්න එතෙන් ගියාට පස්සේ පේනවා YouTube recommendation your content කියලා පොඩි percentage එකක් විතර අපිට දත්ත බලා ගන්න පුළුවන් වෙනවා. view watch page කොහොමද මේ home page වල කොහොමද කියලා දත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ හැම දෙයක්ම learn more වගේම see more ගිහිල්ලා ඔයාලට වැඩි දුර අධ්‍යයනය කරලා බලන්න පුළුවන්. මොකද ඔයා මේ විදිහට self learning කරොත් එහෙම නැත්නම් ඔයා විසින් මේ දේවල් ගිහිල්ලා click කරලා බලවොත් එහෙම ඔයාට ගොඩක් දේවල් අවබෝධ කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඔයා YouTube channel එකක් අලුතෙන් create කරාට. ඉතින් ඒකත් ගොඩක් වටින දෙයක්. ඊට පස්සේ මම මේ විදිහට වීඩියෝස් කියන එකට එනවා. දැන් අපි කතා කරේ ඔච්චරලා වීඩියෝස් කියන එකට නෙවෙයිනේ අපි කතා කරේ මුළු channel එකේ පිළිබඳව all details පිළිබඳව. දැන් අපි ආවේ වීඩියෝස් පිළිබඳව. ඔයාලට පේනවාද views less than වෙලා තියෙනවා. ඒ කියන්නේ වීඩියෝ අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ views අඩු වෙලා තියෙන වීඩියෝ වලට මේ පේනවනේ. ඉතින් මෙන්න මේ වගේ දත්ත ගන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ වලට ආපු impression එක මෙතන last 7 day වලට බලා ගන්න පුළුවන්. click to rate එක බලා ගන්න පුළුවන්. ඒ වගේම average view duration එක. වීඩියෝ වලට දාලා තියෙන අන්තිම දවස් 7 දී දාලා තියෙන ආපු view duration එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. shorts වලත් එහෙම තමයි. ඒ වගේ details ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම post කියන්නේ මෙතනදී community post. community post අපිට මේකේ බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට community post නැහැ තාම. ඊට පස්සේ මෙතන තියෙනවා audience කියලා. අපිට අපේ channel එකේ එහෙම නැත්නම් අපේ videos බලන audience එක පිළිබඳ පොඩි අවබෝධයක් ගන්න තමයි මෙන්න මේ audience කියන එක තියෙන්නේ. මෙතන තියෙන returning views. ඒ කියන්නේ අපේ channel එකට ආපු views එහෙම නැත්නම් අපේ channel එකට ආපු ප්‍රේක්ෂකයන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම unique views බලා ගන්න පුළුවන් වෙනවා. subscribers ලා සංඛ්‍යාව බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා when your viewers are on YouTube කියලා. මෙන්න මෙතන තමයි time table එක වැටෙන්නේ. ඔයාලගේ time table එකයි සමහරක් විට. ඒ වගේම watch time from subscribers ලා කියලා. ගොඩක් subscribers ලා නැහැ. ඇත්තටම මෙතන ඔයාලගේ පේනවා ඇත්තේ not subscribers ලා සංඛ්‍යාව වැඩි වෙනවා, subscribers ලා සංඛ්‍යාව අඩු වෙනවා. ඉතින් අපි try කරන්න ඕනේ හැමතිස්සෙම වගේ මෙතන not subscribers කියන සංඛ්‍යාව අඩු කරලා subscribers කියන සංඛ්‍යාව වැඩි කරගන්න. ටිකක් අමාරුයි තමයි. ඒ වුණාට ඒ දෙයට අපි try කරගන්න ඕනේ. අපි content එක powerful කරගෙන. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන අපේ videos බලන වයස් පරතරය වගේ දේවල් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දත්ත වගේ මෙන්න මෙතන තියෙනවා subtitles. ඒ කියන්නේ language මාරු කරලා බලන්නේ අපි videos වල subtitles දන්නවනේ. ඉතින් අමුතුවෙන් තේරුම් ගන්න දෙයක් නැහැ. ඉතින් මොන subtitles ඔයා දාලා තියෙනවද ඉංග්‍රීසි, සිංහල, තමිල් ඔය මොකක් හරි ඔයා දාලා තියෙනවා නම් යන්න ඒ පිළිබඳව දත්ත ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකම අපි කරන හැම දෙයකම දත්ත ගන්න තියෙන ප්‍රධාන තැන තමයි මේ ඇනලිටික්ස් කියලා කියන්නේ. අන්න ඒ ඇනලිටික්ස් අපි චෙක් කරලා බලන්න ඕනේ. අපේ තියෙන්නේ grow එකක්ද, අපේ තියෙන්නේ එහෙම නැත්නම් down එකක්ද, මේ හැම දෙයක්ම තේරුම් කරලා අපිට හොඳ අවබෝධයක් අරගෙන ඉදිරි ගමනක් යන්න තමයි මේ ඇනලිටික්ස් තියෙන්නේ හරියටම කියනවනේ. මේ රිසර්ච් කියලා තියෙන්නේ අපේ audience එක පිළිබඳව දත්ත. ඒ කියන්නේ මෙහෙම අපේ audience එක වැඩියම කැමති මොනවටද, මොනවද යාලා වැඩියම search කරන්න කියලා හොයලා බලන්න තමයි මෙන්න මේක තියෙන්නේ. ඉතින් මේ පිළිබඳව ඉදිරියේදී වෙනම කතා කරන්න. ඉතින් අන්නේ දේවල් පිළිබඳව තමයි මෙන්න මේ ඇනලිටික්ස් කියන එකෙන් අපිට ගන්න තියෙන්නේ. හරි එහෙනම් අපි ඊට පස්සේ වීඩියෝ එකෙන් කතා කරමු ඊටු දේවල්. එහෙනම් අදට කියන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.